අහසින් බසිනා හිරු මට. තෙරුවන් සරණයි. කොළඹ දිස්ත්‍රික්කයට අයත් බස්නාහිර පළාතේ කොළොන්නාව ආසනයේදී කලපලුවාව බුද්ගම උපාරේ මිහිඳු විහාරස්ථානයේදී විහාරාධිපතීන් වහන්සේ ලෙස කටයුතු කරන මුනින්දුවෙල සුමනසාර ස්වාමීන් වහන්සේ මෙම විහාරස්ථානයේදී මීට වර්ෂ 77කට පමණ පෙර ආරම්භ කළ මිහිඳු මහා පෙරහරක්, එවැගේම දුර බැහැර ප්‍රදේශවල සිට කැලණි වන්දනාවේ යන පින්වත් පිරිස වෙනුවෙන් පවත්වන බත් දන්සල පොසොන් පෝ දින පැවැත්වීමට කටයුතු යොදා තිබෙනවා. එවැගේම වාර්ෂිකව පවත්වන මිහිඳු මහා පෙරහර 2025 වර්ෂයේහි ජුනි මස 29 වන දින සවස 6:30ට පමණ ආරම්භ කිරීමට කටයුතු පිළියෙල කොට තිබෙනවා. උඩරට පහත රට කෙළි සෙල්ලම් සහ අලි ඇතුන් පිරිවරා ගස් ඉතාමත් දර්ශනීය පෙරහරක් ප්‍රදේශවාසී සියලු දෙනාටත් එවැගේම අන්තර්ජාලය ඔස්සේ ලෝවාසී සැමටත් නැරඹීමේ අවස්ථාව උදා වෙනවා. මේ මස 29 වන දින රාත්‍රී කාලයේ වර්ෂ 1945 පමණ ආරම්භ කළ ඒ උතුම් වූ පින්කම් අඛණ්ඩවම පවත්වාගෙන එමින් 2025 වර්ෂයටත් පැවැත්වීමේ සියලු කටයුතු මේ වන විට සූදානම් කොට පවතින්නේ. ඉතින් ඒ සඳහා විශාල මුදලක් වැය කරන්නට සිද්ධ වෙනවා, රුපියල් ලක්ෂ 30කට අධික මුදලක්. ඉතින් එවැනි මුදලක් සොයා ගැනීම තරමක දුෂ්කරතාවයක් වුවත් අපහසුවෙන් නමුත් අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ සිහිපත් කරමින් උන්වහන්සේ අනුස්මරණය කරමින් මිහිඳු මහරහතන් වහන්සේට කරනු ලබන උපහාරයක් වශයෙන් මෙම පෙරහර පවත්වනු ලබන්නේ. ඉතින් එම නිසා ප්‍රදේශවාසී පරිත්‍යාගශීලී දානපති පින්වතුන් තමන්ට හැකි පමණින් ඒ සඳහා පරිත්‍යාග කර තිබුණත් පෙරහර පැවැත්වීම සඳහා එම මුදල ප්‍රමාණවත් නොවීම නිසා ලංකාවාසී සහ ලෝකවාසී ඕනෑම කෙනෙකුට ඒ සඳහා දායකත්වය ලබා දෙන්නට අනුග්‍රාහකත්වය ලබා දෙන්නට පුළුවන්කම තිබෙනවා. ඉතින් ඒ වෙනුවෙන් පෙරහර සංවිධාන කමිටුව සාකච්ඡා කරලා ඔවුන් තීරණය කළා එම උතුම් වූ පින්කම වෙනුවෙන් සැදැහැවත් පින්වතුන්ගේ අනුග්‍රහය බැතිබර දායකත්වය. ලබා ගැනීමට. ඉතින් ඒ වෙනුවෙන් ගොතටුව නව නගරයෙහි පිහිටුවා ඇති ලංකා බැංකු ශාඛාවෙහි පවත්වාගෙන යනු ලබන 77යි 80යි 36යි 03 දරන ගිණුම් අංකයට හැකි පමණින් තමන්ගේ පරිත්‍යාගය ආධාරය ලබා දෙන හැටියට ලෝවාසී ලංකාවාසී සියලු පින්වතුන්ගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. වාර්ෂිකව පවත්වන මේ උතුම් වූ මහා පෙරහැර මේ ප්‍රදේශයේ පවත්වනු ලබන ඉතාමත් දර්ශනීය පෙරහරක්. කලකින් දක්නට නොලැබෙන දර්ශනීය නැටුම් ගැයුම් වැයුම් පෙරහරේ විවිධ අංග ලෙස දක්නට ලැබෙනවා. විශේෂයෙන්ම අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේගේ පිළිරුව රැගත් ඒ දර්ශනීය රථය පිරිවරාගෙන එයට උපහාර වශයෙන් වෙස් කණ්ඩායම් සහිත ඒ දර්ශනීය නර්තන අංග මේ ප්‍රදේශයේ පුරාම වීථි සංචාරය කිරීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වෙනුවෙන් ඒ ආධාර උපකාර කළ සියලු දෙනාට තුනුරුවන්ගේ ආශිර්වාදය අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම කැමැති ඕනෑම කෙනෙකුට පෙරහර පින්කම වෙනුවෙන් අනුග්‍රාහකත්වය දායකත්වය ලබා දිය හැකි. ඉතින් ඒ වෙනුවෙන් අපි නම් කළ ඒ ගොතටුව නගරයෙහි පිහිටුවා ඇති ලංකා බැංකු ශාඛාවෙහි පවත්වාගෙන යන 77යි 80යි 36යි 03 දරන ගිණුම් අංකයට ඔබගේ පරිත්‍යාගය බැර කරන හැටියට සංවිධායක කමිටුව වෙනුවෙන් මේ අවස්ථාවේදී මා ඉල්ලා සිටිනවා. ඉතින් මේ කටයුතු සාර්ථක කර ගැනීම සඳහා විවිධ ආකාරයෙන් උදව් කරන, උපකාර කරන, සහයෝගය දක්වන පෙරහැර සංවිධාන කමිටුවටත් ඒ සඳහා ආධාර උපකාර කළ සියලුම සැදැහැවත් පින්වතුන්ටත් බුද්ධ ධම්ම සංඝයන් තුනුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරනු ලබනවා. සියලු දෙනාට තෙරුවන් සරණයි. තල්පත්වල බුදු බණ දීවෝ, තල්පත්වල බුදු බණ දීවෝ. මේ මව්බිම අපගේ පූජාසනයේ බුදු බණ වැඩ හිඳ.